හායි යන වල හැමෝටම ඉතින් ඔන්න අශ්ව ලාභීන්ට සුබම සුබ ආරංචියක් අරගෙන ඇවිල්ලා තියෙන මේ වීඩියෝ එක නම් දැන් ඇඩ්වාන්ස් ෂෙයා කරන්න. ඉතින් යාළුවන්ටත් වැදගත් වෙයි. හරි තොරතුරු හරියටම වගේම අශ්ව ගැන වගේම වෙන දෙන දීමනා ගැනත් තොරතුරු ඉතා ඉක්මනින්ම අරගෙන එන්නේ. හරි තොරතුරු හරියටම ඔයාට දැනගන්න පුළුවන් වෙන්නේ මගේ channel එකෙන්. තාමත් ඔයාලා මගේ channel එකට එකතු වෙලා නැත්නම් මෙන්න මේ විදියට දැන් channel එකට එකතු වෙන්න පුළුවන්. එහෙම වුණොත් දෙන දේවල් තව ඔයාලට ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ තොරතුරු දැනගෙන. මෙන්න මේ විදියට ඔයාලා channel එකට එකතු වෙන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදියට මෙතන ඔයාලට ඊතලේ පෙන්න තැනින් ඔයාලා ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන බෙල් අයිකන් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතනිමුත් ආපහු ටච් කරන්න ඒ හරියම. ඊට පස්සේ මෙතන ඕල් කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඊතලේ පෙන්න තැනින්. එතනිමුත් ඔයාලා මේ විදියට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට හරියටම සාර්ථකව channel එකට එකතු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මම දාන වීඩියෝ ටක් ගාලා ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි තොරතුරු හරියටම දැනගන්න. ඔය විදියට channel එකට එකතු වුණොත් ඔයාලට හරි තොරතුරු හරියටම නිවැරදිව දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඔන්න සිස්ටම් එකට, ඒ කියන්නේ ඔයාලට ජූනි මාසේ අස්වැසුම් මුදල් සිස්ටම් එකට දාලාද කියලා ගොඩක් දෙනෙක් අහලා තිබුණා. ඔන්න සිස්ටම් එකට දාලා තියෙන්නේ තාම ඔයාලට ඒක බලා ගන්න හම් වෙන්නේ නෑ. සිස්ටම් එක තාම අප්ඩේට් කරලා නැති හින්දා ඔයාලට ඒක පෙන්නන්නේ නෑ. ඉතින් තව දවස් දෙකක් තුනක් යනකොට ඔයාලටත් පෙන්නයි මේක අප්ඩේට් කරාට පස්සේ දැන් තම සිස්ටම් එකට සල්ලි දාලා තියෙන්නේ, මුදල් දාලා තියෙන්නේ. ඒ කියන්නේ සයිට් එකට තාමත් මුදල් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට තව දවස් දෙකක් තුනක් යනකොට ඒක ඔයාලට පෙන්නයි. මොකද අප්ඩේට් කරලා නැති හින්දා තමයි ඔයාලට මෙන්න මේ විදියට සිස්ටම් එක අප්ඩේට් කරාට පස්සේ තමයි ඔයාලට මේක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කමක් නෑ මේක සල්ලි දාලාද කියලා. ඉතින් ඔන්න සිස්ටම් එකට මුදල් දාලා තියෙන්නේ. ඔයාලට බැංකුවට මුදල් ලබා ගන්න පුළුවන් වෙන්නේ කවද්ද, වැටෙන්නේ කවද්ද කියලා. ඉතින් ඒ වගේම බැංකුවට ගිහලා ගන්න පුළුවන් වෙන්නේ කවද්ද කියලා ඉස්සරහටම වීඩියෝ අරගෙන එන වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඒවත් බලන්න ඔයාලට, ඒවත් ඔයාලට වැදගත් වෙයි. ඉතින් ඒ වගේම හරි තොරතුරු හරියටම නිවැරදිව අරගෙන එන්නේ මගේ channel එකෙන්. ඉතින් ඔන්න ඔයාලට ගොඩක් කට්ටිය අහලා තිබ්බා සිස්ටම් එකට සල්ලි දාන්නේ කවද්ද, ඒ වගේම තාම දාලා නැද්ද, දැන් වැටලා තියෙන්නේ කියලා. ඉතින් සිස්ටම් එකට සල්ලි දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට අප්ඩේට් වුණාට පස්සේ තව දවස් දෙකකින් හෝ තුනකින් ඔයාලට සිස්ටම් එකෙන් පෙන්නයි ඔයාලට සල්ලි වැටලා තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් මේ වීඩියෝ එක නම් දැන් මම ෂෙයා කරන්න හරි තොරතුරු හරියටම අරන් එන්නේ මගේ channel එකෙන්. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.